वेलकम टू जगत फिटनेस चैनल इतिंग अद तोलो आदरण पीलिगन मगे चैनल हेमदाम मत कि हेल्प करना थैंक यू सो मच ये चैनल ग्रो एन उगले सपोर्ट अनिवार्य अवश्य मैं हम वीडियो करना अदिगट चैनल के आलोटे शेयर करना मगे नॉलेज मगे एक्सपीरियंस मैं उगलोटे शेयर करना टेकिंग एम किसी ऐडिया का और नॉलेज खम बे किलो महित अनिवार्य मत कि राइट अपे कावट अद मैं कथा ऑक्सेंड्रोलन ऑक्सेंड्रोलन की अन्नी एनोआर ई थिंक मे एनोआर मा एक्सपीरियंस मेक मैं रिव्यू व्याकर मेक ब्रांड गैन पा अब इतना ओरिजिनल ब्रांड एक प्रधान इंपोर्टेंट मुकद ओरिजिनल ब्रांड गोगलटे एक दंगवा फेक गोड़ा ओरिजिनल तीन क्वालिटी गुडाक विनास मुकद्रॉइड दीन इफेक्टे विनसा तीन सामान्य ओरिजिनल ब्रांड चूस एंकट दाग तर पास इफेक्ट कोमत्न एक हटिदे हेमदे तीनो एक नैकियन बैक आटवा तीन हिंदे मम यूज करते मटक तीन मेवे सैड इफेक्ट विनो एक्कीना रईट मे ओम कथा करनो रईट एनोआर एनोआर रिव्यू बेका मगतने लंका फस्ट टाइम मैं करना रिव्यू बैक एनोआर रईट मगे वीडियो के बला वगले मनो दोगल तीन एक्सपीरियंस मनो दोगल तीन इफेक्ट मनो दोगल बेनिफिट थिंग एक मत अनिवार्य कमेंट कराना एक मत गुड़ा कद करते नो इतना मत पुलवांग तब सुंदर वीडियो का अरेंज कर हर गैस राइट आप यंग आप टॉपिक है कहते हैं एनोआर सेंट्रोल एंड रिव्यू वेगा राइट गाइस मम्मी के नोट दांगी मम्मट मनोवा सैड इफेक्ट आवे मनोवा देवल दावे मुकद मम्म रिव्यू व्याक करके मनोद मट विन देवल मैं नोट दी थिंक मम्म तागरा मट विच एक्सपीरियंस राइट अनेक मे एनोआर एनोआर के मेक ओरिजिनल नेम मेक तमाइ एंड्रोजन एनाबोलिक स्टेरॉइड ऑक्सेंड्रोल मेक तमाइ मेके ओरिजिनल नमदे मेके ब्रांड के मेगलो गहलती आरएक्स ऑक्सेंड्रोलिन एकतम ब्रांड इट पास मेके मेडिकल नेम मेके ऑक्सेंड्रोल एंड्रोजन एनाबोलिक स्टेरॉइड्स ऑक्सेंड्रोल मेके ब्रांड अभी एनोआर के लिए एक कट्टी एक ब्रांडेड वाले विदिटेनो मेक विनम ब्रांड आई थिंक मेके बैगलो के लिए ऑक्सेंड्रोल मिगत यूज करें मम्मी की एनोआर एनोआर के मुखद एनोआर के मैं कल वीडियो कल तीन मैं लिंक एनोआर के नॉलेज एनोआर के सामान्य मेक प्रसिद्ध स्टेरॉइड्स का हेतु तमाइ मेक मेल फीमेल दिखा यूज कर पुलवा अनेक मेके गुड़ा के मेके टैबलेट के मेके टैबलेट के हेट पास मेके साइड इफेक्ट बेलो अन्नी स्टेरॉइड्स कंपेर कर हम एक साइड इफेक्ट है मेके मम फर्स्ट टाइम तम स्टेरॉइड हाकदे एनोआर यूज करे मम एनोआर यूज कर लो मैंने एक फर्स्ट टाइम तम यूज करे मेके आट इंप्रूव करना पुलवांगे फिजिक्स परफॉर्मेंस ये स्ट्रेंथ अनेक तम इवागे कैन मसल मैस मसल स्ट्रेंथ इट पास वागे एन परफॉर्मेंस वाट तम हेवी वाट वर्कआउट होता हेवी वर्कआउट करना मेके स्ट्रेंथ फोटो वेड कर अनेक तमाइंकमा मेक तीन प्रधान दे मम्मी वीडियो कराने एड्युकेशन पर्पस मगे एक्सपीरियंस मेक के पोलम भवन यूज करो मुकद मम ये यूज करना विद्य गुडम विना अनेक तमाइ मगे एक्सपीरियंस मैंने मम हम मील हर इट न्यूट्रिशन प्लान किन्न इट पास मम ट्रेन का हम कोच लोकिट ये मगे सप्लीमेंट स्टेक हर इटमेनो मम मगे कोच हम एक्सपीरियंस ट्रेन के गुडाक प्लेयर्स इंटरनेशनल प्लेयर्स ट्रेन करना के इट पास वे वर्कआउट रुटीन वे हम वर्कआउट रुटीन वे कार्डियो वे फूड वे वत वाटर लेवल इट पास अनेक तमाइ मेके मम यूज करे अतम टैबलेट मट मे बॉक्स के टैबलेट पन हाई टेन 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 इंटू फाइव इक के पहाक थिंक ये मम देख कोई तरह कार्ड मम नवे मे
යස් කරන එක නැවත්වීම හෙම දේ කරන මේ මගේ දැන් කැන්නේ පෙපලන් චෙන්ජ හිද වෙනස් පලන් හට ඇන හිද ඉතිං ටැබලට්ස් ඔල්මෝස් මම ටූ බොක්ස් කත් එක්ක සාමාන්‍යෙන් ටැබලට් එක සිසිපා එක සිතියක් තර යස් කරලා තියෙනවා මම එක සාමාන්‍යෙන් කිලෝ අසූ නමේ වගේ ඉඳලා කිලෝ අසූ දෙකට සොරි අසූ හතරට තුරය ගෙනවා කැන් හොඳ ලින් ෂේප් එකේ මම සයිඩ් එකේ දානවා රිඩියුස් එකට මම ෆුල් ලීන් එක දිනේ වේ වේට් රිඩියුස් එකදී ඉතින් මේකත් එක්ක මම යූස් මේක යූස් කරද්දී මට මොනවද තියෙන බෙනිෆිට්ස් එක තමයි මම කිව්වේ මේක මම යූස් කරද්දී මට තිබුණ බෙනිෆිට්ස් තමයි මගේ හොඳ ස්ට්‍රෙන්ත් එකක් තුණා මම හොඳට හෙවි හොඳට හෙවි වර්කවුට් කරන්න පුළුවන් වුණා අනික මගේ මසල් එකේ හොඳ අර ලීන් ෂේප් එක කියන්නේ හොඳට මසල් එක පම්ප් වෙලා උඩට එන්න තියෙන කියන්නේ පම්ප් වෙන ලීන් ලීන් ක්වොලිටි එක හොඳට එන්න පටන් ගත්තා ඉතින් අර මගේ බල් කිතිවිච්ච වෝටර් කියන්නේ අපේ ඇඟේ තියෙන බොඩි එකේ තියෙන මසල් එකයි ෆැට් ස්කින් එකේ අතර තියෙන වෝට් වතුර ප්‍රමාණය මේකෙන් අඩු කරනවා ඉතින් ඒක තමයි මේකෙන් ගොඩක් වෙන්නේ අනික මේ දේවල් යූස් කරනකොට ඊටපස්සේ මේකේ සයිඩ් ඉෆෙක්ට් තියෙනවා මම දැන් කතා කරන්නේ මගේ එක්ස්පීරියන්ස් මට වෙච්ච දේවල් විතරයි අනිත් කෙනෙකුට මීට වඩා ගොඩක් වෙනස් දේවල් වෙන්න පුළුවන් මේකේ බෙනිෆිට්ස් මට ඒ ටික තමයි තුනේ මේකේ සයිඩ් ඉෆෙක්ට් තමයි මට ආපු මට හෙඩේක් එකක් තුන දිගටම ඒ කියන්නේ සාමාන්‍ය ටැබ්ලට් යූස් කරන මට ගොඩක් විතර හෙඩේක් එකක් තුන දිගනේ ටික කාලයක් දිගටම වගේ ඒක පොඩ්ඩක් ඇඟට හුරු වෙනකන් වගේ ඊට පස්සේ ආපහු ආයේ නැතිව තිබිලා ආපහු මට හෙඩේක් එක වගේ ආවා ඊට පස්සේ මේකේ ටෙස්ටොස්ටෙරෝන් එක මගේ ලෝ වුණා මේක මේක ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එක අනිවාර්ය ලෝ වෙනවා ඉතින් මේකෙදි මගේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එක ගොඩක් ලෝ වුණා මොකද මම ටෙස්ට් රිපෝට් එක කරාම එක ඕන සයිඩ් එකේ දානවා මොකද රිසල්ට් එක ආවේ කියලා බලන්න මම මොකද මේක යූස් කරන ගම මම මේක ටෙස්ට් රිපෝට් එක කරලා බැලුවා මොකද මේකේ ගොඩක් කියනවා කට්ටිය ටෙස්ට් ලෝ වෙනවා කියලා ඉතින් මට ඒක චෙක් කරන්න මොනවත් වුණා මම හිත ටෝටල් ටෙස්ට් රිපෝට් එක අරගෙන බැලුවා ඊට පස්සේ රිපෝට් එකේදී සාමාන්‍ය මෙතන වලට පෙන්නනවා 7.87 ඉඳලා 33.86 3.37 තමයි ඒ කියන්නේ මගේ ඒජ් එකට රේන්ජ් එක. එතන මට තෝනේ 3.32. 3.32 කියන්නේ 7 තමයි මිනිමම් එක. 7 එකිනුත් භාගයක්. ඒ කියන්නේ මේකේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එක ගොඩක්ම පල්ලහැට යනවා. ඒ කියන්නේ එතකොට වෙන්නේ වාගේ මොකද හේතුව? ටෙස්ටොස්ටෙරෝන් බිල්ඩ් ඇඟේ හැදෙන්නේ නැති වෙනකොට තමයි වාගේ මසල් එකක් හොඳට ඩ්‍රයිව් වෙන්න පටන් ගන්නෙ. මේක තමයි මේ අනවාරකෙන් කරන්නේ. මොකද හේතුව? ටෙස්ටොස්ටෙරෝන් ටෙස්ට් වල අපේ වෝටර් රිටෙන්ෂන් වෝටර් තියෙනවා. ඉතින් මේ හින්දා මේ අනවාරකෙන් කරන්නේ වාගේ ඇඟේට වෝට් වතුර එන්න තියෙන සප්ලයි එක සම්පූර්ණ නවත්තනවා. එතකොට වෙන්නේ වාගේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එක සම්පූර්ණ ලෝ වෙනවා. එතකොට වාගේ ඇඟේ තියෙන මසල් එක එකෙන් වාගේ දැන් කෑමෙන් එන වතුර, ඒ කියන්නේ ඒ වගේ දේවල් වගේම වාගේ සප්ලිමන්ට්ස් වලින් ඒ වගේ ඇඩ් වෙනවා. ඔයාගේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එකෙන් දෙන වාගේ වෝටර් ලෙවල් එක මේකේ සම්පූර්ණයෙන්ම කට් ඩවුන් කරනවා. ඉතින් ඒක තමයි අපේ ටෙස්ට් එක ගොඩක්ම ලෝ යන්නේ. දැන් සාමාන්‍යයෙන් මගේ මයිනස් එක තියෙන 7.87 මේකෙන් 3.37 මයිනස් එක 3.37 කියන්නේ ගොඩක්ම පල්ලෙහාට තියෙන. ඉතින් මේක තමයි ඒක තියෙන ප්‍රධාන දේ. ඉතින් මේකේ අනික තමයි මේකේ මේක යූස් කරනකොට ඔයාට සෙක්ස් වලට තියෙන අපි කියන ඉන්ට්‍රෙස්ට් එක ඒ වගේ දේවල් මේකෙදී අඩු වෙනවා. ඇත්තටම ඒක සාමාන්‍යයෙන් මේකෙදී වෙන දෙයක්. මොකද මම එක්ස්පීරියන්ස් මම කියන්නේ. ඉතින් ඒ හේතුව තමයි මොකද මේකෙන් ඔයාගේ ටෙස්ටොස්ටෙරෝන් ලෙවල් එක ලෝ වෙනවා. ඉතින් මේකින්ද ඔයාගේ ටෙස්ට් ලෙවල් එක ලෝ වෙනකොට ඔයාට ඔයාගේ සෙක්ෂුවල් ඩ්‍රයිව් එක හැමදේම ලෝ වෙන්න පටන් ගන්නවා. ඒක තමයි අනවාරල තියෙන සයිඩ් ඉෆෙක්ට්. අනික තමයි මේකේ මම ඔයගොල්ලෝ තව දෙයක් කියනවා. දැන් සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය ඔයා කියනවා දැන් ඔයා ගොඩක් මහත කෙනෙක් කෙනෙක් ඔයා වෙඩින් එකකට ප්‍රෙපරේෂන් වෙනවා. සමහර ඒ වගේ දෙයකදී වේට් රිඩියුස් එකකට මේ අනවාරල් යස් කරන්න කියලා සමහර කෝච් කෙනෙක් කියපලා. එහෙම කෙනෙකුද ඔයා අනවාර යස් කරන්න මොකද ඔයා අනවාරය යස් කරොත් ඔයා ටෙස්ටොස්ටෙරෝන් ලෝ වෙන හින්දා අනික තමයි සෙක්ස් ඩ්‍රයිව් එක සම්පූර්ණයෙන්ම ලෝ වෙනවා. ඉතින් ඒකෙදී ඔයාට අර ෆැමිලි ලයිෆ් එක තියෙන ඉන්ට්‍රස්ට් එක සාමාන්‍යයෙන් මාස 3ක් විතරත් යනවා ඔයාට බැක් ටු නෝමල් වෙන්න. ඉතින් ඒ දේවල් මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට් අනිවාර්යයෙන් මේකේ ඇක්නි, හෙයර් ලොස් ඒ වගේ දේවල් නම් මට ආවෙ නෑ. ඒ කියන්නේ ස්කින් එකේ ඩොට්ස් එන ඒවා ඒ වගේ දේවල් මට ආවෙ නෑ. අනික තමයි මේකෙදී මේක යස් කරනකොට මම ගොඩක් සප්ලිමන්ට් මම සප්ලිමන්ට්ස් එහෙම හරියටම යස් කරන කෙනෙක්. ඉතින් මම මගේ වෙයි ප්‍රෝටීන් ඊට පස්සේ මගේ ප්‍රී වර්කවුට්ස් BCAA ක්‍රියේටින් ග්ලුටමින් මේ වගේ හැමදේම මම යස් කරනවා. ඊට පස්සේ ඊට අමතරව මම මේ BCAA මේක තමයි යස් කරන්නේ. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාට වර්කවුට් කරන වෙලාවට ඔයාගේ මසල් එක බ්‍රේක් ඩවුන් වෙන්න දෙන්නේ නැතුන් තියාගන්න. ඉතින් ඔයාගේ අර අනවාරයෙන් යූස් කරන කෙනෙකුට වෙන්නේ ඔයාගේ අර මසල් එකේ තියෙන ක්වොලිටිය තවත් හොඳට ගන්න පුළුවන් හොඳ න්‍යූට්‍රිෂන් හොඳ සප්ලිමන්ට් එකක් යනකොට. ඉතින් BCAA ගොඩක් වැදගත් වෙනවා ඔයාලා ඉන්ට්‍රා එකක් හැටියට යන්න. ඊට පස්සේ මම යූස් කරනවා මේක යූස් කරද්දි ෆිෂ් ඔයිල්. මොකද මම ෆිෂ් ඔයිල් සාමාන්‍යයෙන් ටැබ්ලට් තුනක් දෙකක් තුනක් යූස් කරනවා.
එනවා යස් කරදදි වාට ජොයින් පේන එකෙන් මට ජොයින් පේෙන් එන්න පටන්ගත්ත මුල්ලදී කියන්නේ සාමානෙන් එනවාග යස් කර දවස් දෙකක් යනකොට වාට සිදෙනවාගේ ජොයින්ස් මොකද වාගේ ජොයින්ස් ඩ්‍රයි වෙනවා හේතුව වාගේ ඇඟෙන් වතුර ලෙවල් එක අයින් කර ඉතින් ඒ හින්දා මේ වාගේ සප්ලිමන්ට් ටයිම් මා යස් කරනවා ඒකෙදි ග්ලයිකොසමින් ජොයින් සපෝට් එක ඊට පස්සේ විටමින් D3 විටමින් D3 එකේ වෙන්නේ ගොඩක් වා දැන් එනවාරක හදලා ඔය එනවාරකෙන් ඔයාගේ හරි ගැස්සෙන මසල් එක නව හරි කියන්නේ මසල් එක කියන්නේ මසල් සපෝට් එක වෙනවාගේ මිනි සපෝට් එක වෙනවා ඒ වගේ මසල් එක හරි ගැස්සන්න හැදෙන මසල් එක ඔයාට තියාගන්න මේ D3 ගොඩක් help වෙනවා ඒ වගේම තමයි විටමින් C ගොඩක් වැදගත් ඔයගොල්ලෝ ස්ට්‍රොඩියුස් කරන කෙනෙක් නම් ඊට පස්සේ B complex same as multi vitamin මම මේකත් එක්ක මම CL එකක් යූස් කරා මම CL එක උදේට හවසට මම CL එක යූස් කරා එනවාර එකත් එක්කම වාට් සයිඩ් එක බලන්න පුළුවන් මොකද මේකෙන් වාට ලොකු සපෝට් එකක් දෙනවා එනවාරයත් එක්ක මේක යූස් වෙනකොට මොකද CL එකෙන් දාල් තිනම ලින්ක් එකක් එක බලන්න CL එකෙන් තියෙන සපෝට් එකත් එක්කම ඔයාගේ මොකද එනවාර එකත් එක්ක මේක මම යූස් කරද්දි මට හොඳ රිසල්ට් එකක් මොකද මම කිලෝ 89 ඉඳලා 83ට විතර වගේ ගෙනාවා සාමාන්‍ය ටැබ්ලට් 100ක් 100 120ක් විතර වගේ යනකොට මේ මේ සප්ලිමන්ට් ඔක්කොම එක අනික තමයි මෙන්න මේ liver support liver toxin අපේ රටේ liver 50 යූස් කරනවා ඒක තමයි මම 52 recommend කරන්නේ ඔයගොල්ලෝ liver detox එකක් or ඒ වගේ එකක් හොඳ දෙයක් හොඳ බ්‍රෑන්ඩ් එකක් යූස් කරන්න ඔයගේ liver එක නිතරම clean කරගන්න මොකද report එකක් දැන් මම check කරාම මම ඔයාලට report එක දානවා ඒකෙදි ඔයාලට බලන්න පුළුවන් ඔයගේ liver toxin එක පොඩ්ඩක් වැඩි වෙනවා යූස් කරනකොට ඉතින් මේ toxin අයින් කරන්න අනිවාර්යෙන් toxin කියන්නේ වස විස ඉතින් ඒ වයින් කරනවා අනිවාර්යෙන් හොඳ liver detox එකක් යූස් කරන්න මම මේක යූස් කරා dose 40 mg to 50 mg වෙනකම් මගේ මේ cycles එක ඇතුළ ඊට පස්සේ අනිත් දේ තමයි මේකේ තියෙන රිසල්ට් එක මේකේ තියෙන රිසල්ට් එක ඇත්තටම ඔයා නැවතුනට පස්සේ කියන්නේ මම නැවතුනට පස්සේ ඒ ලීන් ෂේප් එක මගේ ඇඟින් නැතුව යනවා ඒ කියන්නේ ඇඟින් නැතුව ගියා ඉතින් ඒක තමයි මේ යනවාර එකේ තියෙන එකම දේ ඔයා යූස් කරනකම් විතරයි ඊට පස්සේ ඔයා යනවාර නවත්තපු ගමන් වෙන්නේ ඔයා PCT එකක් කරලා ඔයාගේ ටෙස්ටොස්ටරෝන් බූස්ට් වෙන්න ගත්ත ගමන් ඔයාගේ යනවාර එකෙන් ඒවා ගත්ත ඒ අර ලීන් එක සම්පූර්ණයම නැතුව යනවා ඉතින් ඒ හින්දා යනවාර यूज करना था कल तम वागे मेरे रिजल्ट तीन इट पास पीसी टी कर पास वागे बैक टू नॉर्मल लेना ई थिंक एम सा मोड़ा किए वाड़ मील वेलिंग वागे सप्लीमेंट्स वेलिंग वागे वर्कआउट वेलिंग वागे हम ट्रेनिंग प्लान वेलिंग वाट पुलवा वागे हमें नेचुरली फैट बर्न करला हम हरी गसान एक वाट गुड़ा कल तीन पुलवा एक वागे एक डिसिप्लिन वागे डिसिप्लिन एक वेरी इंपॉर्टेंट है मैं फिटनेस करना क्रीडा आवेदी मुकद सेल्फ डिसिप्लिन एक ग्यूत वाट वागे मील वागे वर्कआउट्स वागे मैं हेमदेम हरी टिकूत वाट हों का हरी गसान पुलवा एक सीर सीआक मैं रिकमेंड करना मुकद नेचुरली वाट हों लीन मसल खादन पुलवा फिजिक्स कंडीशन लगा ई थिंक हों ලස්සන ලීන් එකක් හරි ගස්සන්න පුළුවන් හැමෝම කියන කැමෙන් හරි ගස්සන්න බෑ එහෙම දෙයක් නෑ ඔයාට මේ දේවල් යූස් කරන්න පුළුවන් ඔයා හොඳ high level competitions වලට යනවා නම් ඒක අනිවාර්යෙන් ඔයාට යූස් කරන්න වෙනවා ඒ level ඒ high level එක competition එක යනකොට මොකද එතනදී ගොඩක් players ලා මේව යූස් කරලා එන නිසා ඉතින් ඒ දේ තමයි එතන අනිවාර්යෙන් ඔයා ඇඟට මේ දේවල් එකතු කරගත්තොත් මේක ඔයාට අනිවාර්යෙන් side effect එකක් තියෙනවා අද නෙමෙයි හෙට නෙමෙයි ඒක දිගටම තියෙනවා අනික තමයි මේ එනවා යූස් කරන්න ගත්තාම දැන් वागे हंगे अरे शेप पे कहना नितर मित्र आपो यूज करा ना आपो यूज करा नीति अन्न ए मेन्टलिटी को नीति करना स्टोइड्स एक प्रश्न एक मेके यूज करना वाड़ नितर मेक यूज करना नीत वागे यार हंगे शेप पे नीति वाड़ आपो मेक नीतर थिंग ए हिंद एधि अडिक्टेड भी अन्नप मगद एक तवाद लोक बरपत्र प्रश्न हाँ हेवी डोस अन्नप एक लोक प्रश्न हाँ अनेक मम मेक यूज मगे अग्रेसिव मट के प्रमाण वेडियो मगद स्ट्रेस वेडियो मेक वा यूज करना मगद मट वे देवा अनेक මේකෙදි වාට PCT එකක් යූස් කරන්න ඕන අනිවාර්යෙන් PCT එකට වඩා පුළුවන් ක්ලෝමිඩ් SCG වගේ යූස් කරන්න සාමාන්‍යයෙන් SCG වාට පුළුවන් 2 weeks වගේ ඊට පස්සේ වාට ක්ලෝමිඩ් පුළුවන් වාට සාමාන්‍යයෙන් 50 days වගේ යූස් කරන්න එතෙන්දී වාට පුළුවන් මේකේ අර වාගේ ටෙස්ට් ලෙවල් එක ඒ කියන්නේ ආපහු බෑක් ටු නෝමල් කරගන්න පුළුවන් ඉතින් ඒක තමයි මම යූස් කර විදිය ඉතින් මේකේ ඩෝස් එක කිසි දෙයක් මොකද මේ අප රෙකමන්ඩ් කරන්න බෑ කාටවත් ඒක ඔයාගේ හොඳ ට්‍රේනර් කෙනෙක් ඔයාගේ මොකද ඔයාගේ කන්ඩිෂන් එක වෙනස් ඉතින් ඒක ඔයාගේ බොඩි එක වෙනස් ඕගොල්ලෝ යූස් කරන සප්ලිමන්ට් එක නැස් ඕගොල්ලෝ යූස් කරන ෆුඩ් වෙනස් ඉතින් මේක මම යූස් කරනකොට මම මේ හැමදේම යූස් කරා ඉතින් එමහින් ඒ නිසා මේක ඔයාට
කොච්චර ඩොස් යනවා දෙදවලා කෝච් කෙනෙක් එක්ක ප්ලෑන් කරගන්න ඉතින් පුළුවන් තරම් මං කියනවා ෆැට් බර්න් එකක් වෙනුවට ඔයා ඔයාට පුළුවන් මේක යූස් නොකර ඔයාට පුළුවන් ඔයාගේ හොඳ මීල් ඇත් එක ෆැට් බර්නර්ස් වෙනුව OCL ඒ වගේ දේවල් යූස් කරලා ඔයාට බර්න් එකක් කරන්න පුළුවන් ඉතින් නැචරලි නෝමලි ඕගොල්ලෝ ලොකු ලොකු ගෝල් නැත්තම් ඇනවාර එකක් ගහලා ෆැට් එක කට් කරගන්නවා කියලා හිතලා එහෙම කරන්න යන්න එපා ඉතින් ඊට වඩා ගොඩක් හොඳයි ඔයා හොඳ ෆුඩ් එකක් එක්ක හොඳ ෆුඩ් මීල් ප්ලෑන් එකක් එක්ක ඔයාගේ ෆුඩ් න්‍යූට්‍රිෂන් බැලන්ස් කරලා සප්ලිමන්ට් එකක් වඩ පුළුවන් හොඳ ෆැට් බර්න් එකක් කරන්න ඉතින් මේක තමයි මගේ රිවියු එක ඇනවාර ඉතින් මම මෙයාගේ තවත් අලුත් වීඩියෝස් ගේනවා ඉතින් පුළුවන් තරම් healthy nutrition side එකෙන් ඇඟ build up කරන්න ඔයා high standard level යනවා නම් කියන ඔයා high level යනවා නම් ඔයාට අනිවාර්යෙන් මේව use කරන්න වෙනවා මොකද මේව use නොකර ඔයාට කරන්න බෑ ඒ use කරන්න වෙනවා නම් ඔයා use කරන්න ඕන හොඳ professional trainer කෙනෙක් doctor කෙනෙක් ඒ වගේම ඔයාගේ reports check කරලා ඉතින් ඔයාට මොනවද තියෙන ප්‍රශ්න මොකද ඔයාගේ අනවාර use කරනවා නම් ඔයාගේ calcium level එක ගොඩක් වැදගත් video එක තේරෙන්නේ නැති කොහොමද මගේ experience එක මම ඉස්සරහට මොකද තවත් experience बिल्वा वीडियो गेनवागे कुछ मे अलू वीडियो इसराट गेनवागे कोहमद मे यूज करें मनोद मे सैड इफेक्ट विथ मे सप्लीमेंट्स मील प्लान इलांगे फैट बर्नर्स इट वॉस कोहमद अपी वर्कआउट प्लान मम इसराट को देवलो मत हेमदा मीन थैंक यू सो मच अदेन का दिन सपोर्ट टेकट ऐ थिंक वगोलोंगे आदर हेमदा अमाश्य मेवागे अभी तवत अलू थोड़ा वीडियो करो ऐ थिंक प्लीज यालो शेयर करान अनिवार्य सपोर्ट करान राइट थैंक यू गाइज टेक केयर लव यू ऑल